වෘෂභ ලග්නය. වෘෂභ ලග්නලාභී ඔබගේ ලග්නාධිපති සිකුරු ලග්නය හෙවත් වෘෂභ ලග්නයෙන් තමයි පවතින්නේ මැයි මාසයේ ආරම්භයේදී. මේ මැයි මාසයේ මුල සතිය වෘෂභ ලග්නලාභීන්ට ඉතාමත්ම සාර්ථක භාවයක් පෙන්නුම් කරනවා. විශේෂයෙන්ම ගත්තොත් ආදර සම්බන්ධතා, ඒ වගේම ආගමික කටයුතු සම්බන්ධයෙන් මෙන්න මේ වගේ පොදුවේ සාර්ථක භාවයන් පෙන්නුම් කරනවා. එතනදී ගොඩක් වෙලාවට මේ මිතුරු ඇසුර නව සම්බන්ධතා ආරම්භ කර ගැනීමට හැකියාව මෙන්න මේ වගේ දේවල් වැඩිපුර පෙන්නුම් කරන කාල පරාසයක්. ඒ වගේම මැයි මාසයේ දෙවන සතිය ගත්තොත් දෙවන සතියේ පොදුවේ ගත්තොත් වැඩිපුර සාර්ථක භාවයක් පෙන්නුම් කරන්නේ ආර්ථිකමය පැත්ත ස්ථාවර කර ගැනීමට. එතනදී ඔබ බලාපොරොත්තුවෙන් ඉන්න රැකියාවේ උසස් වීම, වැටුප් වර්ධක මෙන්න මේ වගේ දේවල් යම් මට්ටමක සාර්ථක භාවයක් ළඟා කරගන්න පුළුවන් හැකියාවන් පෙන්නුම් කරනවා. ව්‍යාපාර කටයුතු වලත් දියුණුවක් මේ කාලය තුලදී පෙන්නුම් කරනවා. ඒ වගේම මැයි මාසයේ තෙවන සතියේදී ගොඩක් වෙලාවට Tamanගේ බලාපොරොත්තු සඵල කරගන්න පුළුවන් ආත්ම විශ්වාසයන් ගොඩනැගෙනවා. ඒ වගේම අලුත් මිතුර මිතුරියන් ඇසුරු කරන්න පෙළඹෙනවා. මෙන්න මේ වගේ දේවල් පෙන්නුම් කරනවා. මැයි මාසයේ අවසාන සතිය ගෘහ ජීවිතය පැත්තෙනුත් අධ්‍යාපන කටයුතු වල නිරත වෘෂභ ලග්න ලාභීන්ටත් ඒ වගේම ක්‍රීඩා කටයුතු වල නිරත වෙලා ඉන්න වෘෂභ ලග්න ලාභීන්ටත් අතිශය සාර්ථක භාවයක් පෙන්නුම් කරනවා.